සුබ දවසක් ඔයාලා හැමෝටම අපේ channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපේ channel එක subscribe කරලා අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලා ඔයාලා හැමෝගෙම ඉල්ලනවා. වන්න ඉතින් වෙනද වගේ මම අදත් අලුත් වීඩියෝ එකක් කරගෙන ආවා. අපි යමු වීඩියෝ එකට. මම අද ඔයාලට කියන්නේ බිත්තර රැකීමේ ක්‍රම ගැන. ප්‍රධාන වශයෙන් බිත්තර රැකීමේ ක්‍රම කොටස් දෙකකට බෙදෙනවා. ස්වභාවික ක්‍රමය සහ කෘත්‍රිම ක්‍රමය. ස්වභාවික ක්‍රමයට බිත්තර රැකවීමට හොඳ කිකිලියක් තෝරගන්න ඕනේ රැක්ම වැටුණ. ඒ වගේම තමයි අපි සැලකිලිමත් වෙන්න ඕනේ හොඳ නිරෝගී කිකිලියක් වෙන්න ඕනේ. බිත්තර වහගන්න පුළුවන් විදිහට යාට තටු හොඳට තියෙන හොඳ පිරිපුන් කිකිලියක් වෙන්න ඕනේ. නැත්තම් බිත්තර වහගන්න බැරුණාම ඒව සවුත් වෙනවා. ඒ හොඳ පිරිපුන් කිකිලියක් තෝරගන්න ඕනේ හොඳට පෙඳ තියෙන. ඒ වගේම තමයි එයාලට බිත්තර රකින්න පුළුවන් හොඳ ස්ථානයක් තෝරගන්න ඕනේ. එයාලට හොඳ තැනක් ඕනේ බිත්තර රකින්න. බිත්තර රකින්න තැන රකවන තැන ටිකක් කළුවර වෙන්න ඕනේ. ඒකට වැස්ස දිවුනත් වැස්සට තෙමෙන්නේ නැති තැනක හොඳට ඒක තියෙන්න ඕනේ. ඒ වගේම තමයි බිත්තර රකවන තැනට පිදුරු හරි දහය හරි දාලා තියන්න ඕනේ. නැත්නම් මොකද බිත්තර තැන වැදුනහම ඒක කුඩු වෙන්න පුළුවන්. ඒ වගේම තමයි බිත්තර රකින්න තැන හොඳ පිරිසිදුවට තියාගන්න ඕනේ. ඔන්න ඔය විදිහට ඔයාලට පුළුවන් ස්වභාවික ක්‍රමයට බිත්තර රක ගන්න. අනිත් ක්‍රමය තමයි කෘත්‍රිම ක්‍රමය. කෘත්‍රිම ක්‍රමයට බිත්තර රැකීමේදී බිත්තර රැකීම මැෂින් වලින් රකන එකට තමයි කෘත්‍රිම ක්‍රමය කියලා කියන්නේ. පැතලි ක්‍රමයට බිත්තර රැකීම හා කැබිනට් ක්‍රමයට බිත්තර රැකවීම. පැතලි වර්ගයේ බිත්තර රැකීමේදී අඩු බිත්තර ප්‍රමාණයක් රක ගන්න පුළුවන්. කැබිනට් ක්‍රමයට බිත්තර රැකීමේදී වැඩි බිත්තර ප්‍රමාණයක් තියලා රක ගන්න පුළුවන්. පැටව ගොඩක් ගන්න පුළුවන්. කෘත්‍රිම ක්‍රමයට බිත්තර රකිද්දී අවුරුද්දේ ඕනෑම දවසක ඕනෑම වෙලාවක අපිට බිත්තර රක ගන්න පුළුවන්. ස්වභාවික ක්‍රමයට වගේ නෙමෙයි. ඕනෑම වෙලාවක බිත්තර රක ගන්න පුළුවන්. ඒ වගේම තමයි හොඳ පිරිපුන් පැටව වෙනවා නිරෝගී. අපි සාමාන්‍යයෙන් ස්වභාවික ක්‍රමයට බිත්තර රැකවීම කරද්දී අපිට හොඳ පිරිපුන් කිකිලෙකුට අඩුම බිත්තර 10ක් වගේ තියාගන්න පුළුවන්. කෘත්‍රිම ක්‍රමයට බිත්තර රැකීමේදී එහෙම නෑ. අපිට බිත්තර 50 100 තියන්න පුළුවන් මැෂින් තියෙනවා. ඒ වගේ තමයි ඊට අඩුවෙන් තියන්න පුළුවන් මැෂින් තියෙනවා. ඊට වැඩියෙන් තියන්න පුළුවන් මැෂින් තියෙනවා. බිත්තර 100 200 තියන්න පුළුවන් ඒවා තියෙනවා. ඉතින් ඒ කෘත්‍රිම ක්‍රමයට බිත්තර රැකීමේදී ඔයාලට පැටව ගොඩක් ගන්න පුළුවන් ස්වභාවික ක්‍රමයට වැඩිය. ඉතින් ඔන්න ඔය විදිහට තමයි බිත්තර රැකීමේ ක්‍රම. ওই විදිහට තමයි බිත්තර අපිට රැකලා පැටව ගන්න පුළුවන් විදිහ. ඉතින් ඔයාලට තව දෙයක් කියන්න ඕනේ. අපි ළඟ බිත්තර රකන මැෂින් එකක් නැහැ. අපි ළඟ ඉස්සරහට ගන්න හිතාගෙන ඉන්නවා. ඉතින් ඔයාලත් කියන්න ඔයාලගේ අදහස් කොහොමද කියලා. ඒක හොඳයිද බිත්තර රකන මැෂින් එකක්? ඔයාලගේ අදහස් අපිට කමෙන්ට් කරන්න. එහෙනම් ඉතින් ඔන්න ඔය විදිහට තමයි බිත්තර රැකීමේ ක්‍රම කොහොමද රකගන්නේ කියලා මම ඔයාලට කිව්වේ. එහෙනම් ඉතින් අද අපි ගෙහින් එන්නම්. හැමෝටම සුබ දවසක්.